ආයුබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නා ඔයාලා හැමෝම එඩියුකේෂනල් ඇකඩමි YouTube නාලිකාවට 2024 2025 අධ්‍යයන පොස් සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින නංගිලා මල්ලිලා ගොඩක් අය මගෙන් අහලා තිබුණා සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල එන හරිම දිනය කවද්ද කියලා. ඒ ගැන දැනුවත් කරන්න තමා අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් පහළින් තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරගෙනම යමු වීඩියෝ එකට. ගොඩක් අය සමාජ මාධ්‍ය වල බොරුවට කියලා තිබුණා 2024 2025 අධ්‍යයන පොස් සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල ජූනි මාසේ නිකුත් කරනවා කියලා. ඒ වුණාට ජූනි මාසේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵල නිකුත් වුණේ නැහැ. මේ වෙනකොට ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුවෙන් නිල වශයෙන් නිවේදනයක් කරලා තියෙනවා 2024 2025 අධ්‍යයන පොස් සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් වන දිනය පිළිබඳව. දැන් ඔයාලට පේනවා ඇති ඒ නිවේදනයට අනුව 2024 2025 අධ්‍යයන පොස් සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල ජූලි මස 3 වන සතියේ නිකුත් කරන බව සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල ජූලි 15ත් 20ත් අතර දිනයක නිකුත් වෙන්න වැඩි ඉඩකඩක් තියෙනවා. මේක තමා 2024 2025 අධ්‍යයන පොස් සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් වෙන හරිම දිනය. ඒක හින්දා බොරු තොරතුරු වලට රැවටෙන්න එපා. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම හරිම තොරතුරු දැනගන්න ඕන නම් පහළින් තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. ඔයාට සුබ දවසක්.